ලෝකයට අලුත් දෑ දායාද කරමින් මුළු ලෝකයේම ගෞරවය ආදරය දිනා ගන්නට ශ්‍රී ලංකාව අතීතයේ පටන්ම සමත්කම් දැක්වුවා. එහි ආසන්නතම උදාහරණ ලෙස Vega EVX සුපර්කාර් එක හඳුන්වන්න පුළුවන්. ලෝකයේ මොටර් රථ ශාස්ත්‍රයේ ප්‍රබලයන් රැසකගේ අවධානය තමා වෙත නතු කර ගන්නට 2020 Geneva Motor Show වලදී Vega EVX සමත් වෙනවා. 2022 දී ලෝක වෙළඳපොළ නිකුත් කරන්න බලාපොරොත්තු වෙන Vega EVX අතිනවීන ඉලෙක්ට්‍රික් මෝටර් පද්ධතියකින් ජවය සපයන හෝස් පවර් 804කින් යුක්ත ඉලෙක්ට්‍රික් වෙහිකල් එකක්. එක් ආරෝපණයකින් කිලෝමීටර් 750ක් දුරක පැදවිය හැකි ලෙසට නිපදීමට බලාපොරොත්තු වෙන එම රථයේ පැයට කිලෝමීටර් 0 සිට 100 දක්වා වේගවත් කිරීමට ගතවන කාලය තප්පර 2කටත් වඩා අඩු වනු ඇතැයි Vega තාක්ෂණික කණ්ඩායම විසින් අනුමාන කරනවා. මෙසේ Vega ලෝකයේ අවධානය දිනා ගන්නට හරියටම අවුරුදු 50කට පෙර මුළු ලෝකයේම පුංචි ලංකාව දෙසට හරවන්නට තවත් සුවිශේෂී නිර්මාණයක් සමත් වුණා. ඒ තමයි ලංකාවේ එකලස් කළ පළමු මෝටර් රථය වන UMC Mazda රථය. මේ ඒ සාඩම්බර නිර්මාණය වගතුගයි. 1970 දී උපාලි විජේවර්ධන මහතා විසින් හෝමාගම පිහිටුවන ලද උපාලි මෝටර්ස් කම්පැනිහි පළමු නිෂ්පාදනය වන්නේ මෙම UMC Mazda රථය. උපාලි කම්පැනි මෝටර්ස් Mazda රථ 500ක් එකලස් කරන ලද අතර එයින් 499ක් සුදු පැහැයෙන්ද එක් රථයක් රන්වන් පැහැයෙන්ද නිපදවනු ලැබුවා. 6 ශ්‍රී 9999 දරන රන්වන් පැහැ රථය උපාලි විජේවර්ධන මහතා තමන්ගේ පෞද්ගලික රථයට ලෙස භාවිතා කරනු ලැබුවා. ඉන්ලයින් සිලින්ඩර් 4කින් යුක්ත මෙම රථය 1500cc සිලින්ඩර දායකතාවකින් යුක්ත වන අතර මැනුවල් ගියර් පද්ධතියකින් ධාවනය කරනවා. කවදත් බුද්ධහමට විශේෂ දැල්මක් දක්වූ උපාලි විජේවර්ධන මහතා විසින් එහි නිපදවන ලද පළමු රථය කැලණිය රජමහා විහාරයට පරිත්‍යාග කරනු ලැබුවා. එදා රුපියල් 29000කට මිල නියම කර තිබූ මෙම රථයේ පළමු ගණන්කරුවා වූයේ ප්‍රකට ගොඩනැගිලි ඉදිකිරීම සමාගමක් වන තුඩාවේ බ්‍රදර්සි ලෝරන්ස් තුඩාවේ මහතා. උපාලි Mazda රථය ශ්‍රී ලංකාවේ ප්‍රසිද්ධ දේශපාලඥයන් කිහිප දෙනෙක්ගේද පෞද්ගලික නිල රථය ලෙස භාවිතයට කරනවා. හිටපු ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන මහතා සහ හිටපු අගමැති ඩඩ්ලි සේනානායක මහතා ඊළා විශේෂයෙන් සැලකිය හැකියි. මෙම රථ නිපදවීමෙන් ලද පන්නරය 1978 වසරේදී Fiat 128 රථ ලංකාවේ එකලස් කිරීමට හේතු වන්නට ඇති. වසර 50ක යුග පරතරය තුළ තාක්ෂණයේ වෙනස්කම සංසන්දනය කළ නොහැකි වුවද Vega හා උපාලි Mazda පිළිබඳව වැදගත් පොදු කරුණක් මෙහිදී ගෙන හැර දැක්විය යුතුයි. ඒ රථ දෙකම ලංකාවේ පළමු මෝටර් රථ ලෙස ලෝකයේ අවධානය දිනා ගැනීමයි. නමුත් අමතක නොකළ යුතු කාරණය නම් අභිරහස් ලෙස උපාලි විජේවර්ධන මහතා 1983 දී අතුරුදහන් වීමත් සමග උපාලි මෝටර් කම්පැනි සමාගමද දැයට අහිමි වී ගිය බවයි. එදා එසේ නොවුණා නම් උපාලි මෝටර් කම්පැනි අදටත් ලෝකයේ විශිෂ්ට මෝටර් රථ නිපැයුම් කරුවෙක් ලෙස ශ්‍රී ලංකාවේ නම ලෝකයේ බබලවන්නට ඉඩ තිබුණා. ඉතින් UMC Mazda එහෙම නැත්නම් උපාලි මෝටර් කම්පැනි Mazda රථය ලෝකයට හඳුන්වා දී වසර 50කට පසුව ලෝක වෙළඳපොළ ආක්‍රමණයට සැලසෙන Vega එවන් ඉරණමක් අත්වීමට ඊට නොදී රැක ගැනීම මුළු මහත් ශ්‍රී ලංකාවේම වගකීම නොවේද? එදා ශ්‍රේෂ්ඨ තරගකරුවන් අපෙපුවා උපාලි Mazda රථය ශ්‍රී ලංකා ආර්ථිකය නගා සිටුවීමට උත්සාහ දරුවේ කෙසේද? එසේම සාර්ථක මෙන්ම දිගු ගමනක් යනට Vegaට ඉඩ ලැබේවයි අපි ප්‍රාර්ථනා කරමු.